2017 වර්ෂයේදී ඓතිහාසික මහනුවර නගරය කේන්ද්‍ර කර ගනිමින් ශ්‍රී ලාංකේය වෘත්තීය අධ්‍යාපන ක්ෂේත්‍රය බලගන්වමින් නව සංකල්ප ඔස්සේ පරිවර්තනීය වෙනසක් ඇති කරමින් ආරම්භ කරනු ලැබූ The Business School Holdings Private Limited අනුබද්ධිත TBS International Campus අද වන විට ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම වෘත්තීය අධ්‍යාපනික සන්නාමය බවට පත්ව තිබෙනවා. නවෝත්පාදනය, නායකත්වය, අවස්ථා ගොඩනැගීම මත පදනම් වෙමින් ව්‍යවසායකත්ව අධ්‍යාපනය අරමුණු කර ගනිමින් ව්‍යවසායකත්ව ප්‍රජාවක් ජාත්‍යන්තර වශයෙන් නිර්මාණය කිරීම TBS International Campus සිය මෙහෙවර බවට පත් කරගනු ලබනවා. වසර කිහිපයක ඇවෑමෙන් TBS ආයතනය විවිධ විෂය පරාසයන් තුළ විවිධාංගීකරණය වූ අධ්‍යාපන ආයතනයක් බවට පත්ව තිබෙනවා. වර්තමානයේදී සංචාරක සහ හෝටල් කළමනාකරණය, හෙද සේවය, තොරතුරු තාක්ෂණය, භාෂා, සෞන්දර්ය අධ්‍යයනය හා ව්‍යවසායකත්වය යන පීඨයන් හයකින් සමන්විතව දිවයිනේ සියලුම ප්‍රදේශයන්හි සිසුන්ට තම මඟ පෙන්වීම ලබා දීමට කටයුතු කරනු ලබනවා. ජාතික මට්ටමේ පිළිගැනීමක් ඇති තෘතීයික හා වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාව මගින් පිරිනමනු ලබන NVQ සහතිකපත් පාඨමාලාවන් මෙන්ම ජාත්‍යන්තර වශයෙන් ඉහළ පිළිගැනීමක් ඇති එක්සත් රාජධානියේ ABE සුදුසුකම් ලත් සහතික පත්‍ර, කොලිෆී සුදුසුකම් ලත් සහතිකපත් පාඨමාලාවන් TBS International Campus වෙතින් පිරිනමනු ලබනවා. අධ්‍යාපනික හා මෙහෙයුම් ක්‍රියාවලියන්හි ප්‍රමිතීන් තහවුරු කරමින් ශ්‍රී ලංකාව තුළ ලැබිය හැකි ඉහළම තත්ත්ව සහතිකයන් වන ISO 9001:2015 තත්ත්ව සහතිකයද අධ්‍යාපනික ආයතන කළමනාකරණ පද්ධති සඳහා වන ISO 21001:2018 සහතිකය ලැබූ ශ්‍රී ලංකාවේ අතොළොස්සක් අධ්‍යාපනික ආයතන අතරට අපද එක්වන්නේ මහත් අභිමානයෙන්. TBS ආයතනය සතු ජාත්‍යන්තර සබඳතා හරහා අප වෙතින් අධ්‍යාපනය හදාරන සිසුන් හට විදෙස් රැකියාවන්හි නිරත වීමට අවස්ථාව හිමි වී තිබෙනවා. KIU විශ්වවිද්‍යාලය සමග ඇති හවුල්කාරීත්වය මත හෝටල් මෙහෙයුම් කළමනාකරණය හා හෙද සහ සාත්තු සේවා පාඨමාලා සාර්ථකව අවසන් කරනු ලබන සිසුන් ජපානය, ඔස්ට්‍රේලියාව ඇතුළු විදේශීය රටවල් වෙත රැකියා සඳහා යොමු කිරීමට අප විසින් අවශ්‍ය පියවර ගනු ලබනවා. උතුරු ඇමරිකානු විශ්වවිද්‍යාලයක් වන ඇස්ටෙකා විශ්වවිද්‍යාලයේ ශාඛාවක් වන මෙඩිසිනා ඕල්ටනේටිවා ආයතනය සමගද TBS International Campus සිය අධ්‍යයන කටයුතු මෙහෙයවනු ලබනවා. එමෙන්ම ව්‍යාපාර හවුල්කරුවෙකු ලෙස මහනුවර වෝල්ටන් ඉන්ටර්නැෂනල් කැම්පස් සමගින්ද අප ආයතනය තොරතුරු තාක්ෂණ විෂයට අදාළ පාඨමාලාවන් රැසක් මෙහෙයවනු ලබනවා. TBS International Campus 2019 වසරේ මධ්‍යම පළාත් කර්මාන්ත අමාත්‍යාංශය මගින් සංවිධානය කරනු ලැබූ තරු සම්මාන උළෙලේදී තරු තුනේ විශිෂ්ටතා සම්මානයෙන්ද 2020 වර්ෂයේදී BWIO සම්මාන උළෙලේදී වසරේ නැගී එන ආයතනයට හිමි සම්මානයද 2021 වර්ෂයේදී රුලා ජාත්‍යන්තර සම්මාන උළෙලේදී ආසියාවේ කැපී පෙනෙන මාර්ගගත කුසලතා සැපයුම්කරු ලෙසින් සම්මානයට පාත්‍ර වෙමින්ද 2021, 2022, 2023 වසරවලදී ජාතික කර්මාන්ත මණ්ඩලය මගින් පිළිගැන්වූ CNCI Achievers සම්මාන උළෙලයන්හිදී පිළිවෙලින් ලෝකඩ, රිදී හා රන් සම්මානයන්ගෙන් TBS International Campus පිදුම් ලබන්නේ අධ්‍යාපනයේ ගුණාත්මක භාවය, නවෝත්පාදනය සහ ජාත්‍යන්තර ප්‍රමිතීන් සඳහා අප ආයතනයේ කැපවීම මනාවට පිළිබිඹු කරමි. අධ්‍යාපනය පෙළ පොත්වලින් ඔබ්බට යා යුතු බව අප තරයේ විශ්වාස කරන්නෙමු. එම නිසාම ප්‍රායෝගික පුහුණුව සඳහා අවශ්‍ය ඉහළ ප්‍රමිතියෙන් යුත් පහසුකම්, ප්‍රමිතිගත තත්ත්වයෙන් යුත් මුළුතැන්ගෙය පහසුකම්, තොරතුරු තාක්ෂණ පහසුකම් පවත්වාගෙන යාම වෙනුවෙන් අවශ්‍ය මඟ පෙන්වීම නිරන්තරයෙන්ම. TBS International Campus කළමනාකාරීත්වය ලබා දෙන්නේ පාඨමාලාවන්ගේ ගුණාත්මක භාවය ඉහළම තත්ත්වයන්හි රඳවා තබා ගනිමින්. දේශන ශාලාවන්ට හා ප්‍රායෝගික අභ්‍යාසයන්ට පමණක් සීමා නොවී බාහිර පරිසරයේ ඇති අභියෝග ජය ගනිමින් කණ්ඩායම් හැඟීමෙන් යුතුව සියල්ල මැනවින් දරා ගනිමින් සියලු තත්ත්වයන්ට මුහුණ දෙමින් වික්‍රමාන්විත පරිසරයන්හි අභියෝගාත්මක ක්‍රියාකාරකම් සඳහාද සිසුන් යොමු කරනු ලබන්නේ වෙනත් කිසිදු වෘත්තීය අධ්‍යාපන ආයතනයකින් ලබාගත නොහැකි අත්දැකීම් සමුදායක් ඔවුන්ගේ ජීවිත වෙත එක් කරමින්. TBS සිසුන් හුදෙක් ඉගෙන ගන්නන් පමණක් නොව ඔවුන් සිහින දකින්නන්, ඒ සිහින වෙනුවෙන් ක්‍රියා කරන්නන්, සිහින හඹා ගොස් ජයග්‍රහණය කරන්නන් බවට පත්වනවා. අප ඔවුනට දේශීය හා ජාත්‍යන්තර වශයෙන් වෘත්තීන්හි විශිෂ්ටත්වය දැක්වීමට අවශ්‍ය උපදේශකත්වය ලබා දෙන අතර වෘත්තීන්හි නිරත වීමට අවශ්‍ය ප්‍රායෝගික පුහුණුවද ලබා දෙන්නෙමු. අපගේ දැක්ම වන්නේ අනාගතයට සූදානම් නායකයින් හැඩගැස්වීමයි. අපගේ මෙහෙවර වන්නේ නවෝත්පාදනය, අඛණ්ඩතාවය සහ විශිෂ්ටත්වය තුළින් ගෝලීය වශයෙන් තරඟකාරී අධ්‍යාපනයක් ලබා දීමයි. සෑම වැඩසටහනක්ම, සෑම හවුල්කාරීත්වයක්ම, සෑම සාර්ථක ශිෂ්‍යයෙකුම අපව මෙම ඉලක්කයට සමීප කරනු ලබනවා. බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී පැවැත්වෙන අපගේ උපාධි ප්‍රදානෝත්සවයේදී සිසුන්ගේ ජයග්‍රහණ ජාත්‍යන්තර මට්ටමේ පසුබිමක සමරනු ලබනවා. අධ්‍යාපනය තුළින් අවස්ථාවන් හමුවන සිහිනයන් යථාර්ථයක් බවට පත්වන තැන TBS International Campus. එන්න අප එක්ව අනාගතය ගොඩනගමු..